සුබ දවසක්. අප්ඩේට් එක ගැන සමහර විට දන්නවා ඇති. මේ වෙද්දී සමහර විට ඔයා මේ YouTube එකේ ඇවිල්ලා තියෙන අප්ඩේට් එක ගැන දන්නේ නැති කෙනෙක් වෙන්න පුළුවන්. Anyway, YouTube එක ඇතුලේ earn කරන්න තියෙන potential එක දෙගුණ තෙගුණ වෙනවා ඉස්සරහට. ඇයි YouTube එකේ අලුත්ම partner program eligibility එක මේ වෙද්දී අප්ඩේට් කරලා තියෙනවා. මේ වෙද්දී අප්ඩේට් කරලා තියෙනවා වගේම මේ partner program එකේ eligibility එක එහෙම නැත්නම් YouTube partner program එකේ new update එක ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. තාමත් මේ වෙනකන් ඔයා YouTube කියන concept එකට අඩිය තියපු නැති කෙනෙක් නම් අද ඔයා YouTube එකට එන්න ඕන. රීසන් එකක් තියෙනවා. YouTube එක ඇතුලේ earn කරන්න තියෙන potential එක ඉස්සරහට මාරම ලොකුවට වැඩි වෙනවා. එහෙම නැත්නම් ඔයා small creator කෙනෙක් විදියට එහෙම නැත්නම් beginner කෙනෙක් විදියට YouTube එකට එනවා නම් YouTube එක ඇතුලේ ඔයාට genuine විදිහේ earning generate කරන්න පුළුවන්. ඉස්සරහට දැන් තියෙන potential එකට වඩා YouTube එකේ ඉස්සරහට ලොකු potential එකක් තියෙනවා. earn කරන්න. හරි. මෙන්න මේ partner program එක update එක ගැන කතා කරන්න ඉස්සරින් මම දැක්ක YouTube එහෙම නැත්නම් ඔයා YouTube කෙනෙක් විදිහට start කරන්න try කරනවා YouTube channel. ඔව් YouTube channel එකක් start කරන්න try කරද්දී මම දැක්කා ලොකු දේවල් එහෙම නැත්නම් ලොකු ඔයා වැරද්දක් කරනවා. එහෙම නැත්නම් YouTube channel එකක් start කරන්න ලොකු වැරද්දක් ඔයා කරනවා. ඒ situation එක මත ගොඩක් කට්ටියන්ට YouTube එක ඇතුලේ ස්ටේබල් වෙන්න බැරි වෙලා තියෙනවා. ස්ටේබල් හරි. YouTube channel එකක් කරන්න අලුතෙන් දේවල් කරන්න ඕනේද? එහෙම නැත්නම් YouTube channel එකක් start කරන්න ඔයාට ලොකු skill එකක් ඕනද? එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න යද්දී ඔයාට ලොකු English knowledge එකක් ඕනේද? එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න ගොඩක් ලොකු knowledge එකක් එහෙම නැත්නම් expert කෙනෙක් වෙන්න ඕනේද? area එක. මොකද ගොඩක් කට්ටියන් ගොඩක් පටලවගෙන තියෙනවා මෙන්න මේ YouTube කියන concept එක. මම කිව්වොත් YouTube channel එකක් කරන්න ලොකු දේවල් ඕනේ නැහැ. YouTube channel එකක් කරන්න ඔයාට ඕනේ හරියට YouTube කියන concept එක identify කරගන්න එක විතරයි. ඇයි මං එහෙම කිව්වේ? එහෙම නැත්නම් ඔයාට ඕන තරම් මට YouTube channel අරගෙන පෙන්වන්න පුළුවන්. මේ YouTube channel ඇතුලේ මෙයාලා මේ කරන්නේ. එහෙම නැත්නම් YouTube කියන concept එක ඇතුළට ඔයා එන්න ඕනේ. ඔයා කැමතිම දේ එක්කන්. ඇයි ඔයාගේ හොබි එක එක්කන් YouTube එකට ආවොත් ඕනම කෙනෙකුට සක්සස් වෙන්න පුළුවන්. as example එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බැලුවොත් ඇයි මේ කට්ටිය මේ වගේ ලොකු මිලියන ගණන් වල YouTube channel handle කරන්නේ? ඔයා හොයලා බැලුවද? YouTube channel එකක් එහෙම නැත්නම් YouTube කියන concept එක ඇතුලේ සල්ලි හොයන්න බැරි නම් ඇයි මේ විදිහට මිලියන ගණන් වල subscribers ලා gain කරන්නේ? එහෙම නැත්නම් ලොකු videos ප්‍රමාණයක් ඇයි මේ කට්ටිය මේ විදිහට create කරන්නේ? YouTube පාඩුද? YouTube කරන එක හරියන්නේ නැද්ද? YouTube එක ඇතුලේ earn කරන්න බැරිද? YouTube channel එකක් කරන එක job එක කරනවට වඩා අමාරුද? ඒක තමයි ඔයා identify කරගන්න ඕන දේ. නෑ. YouTube කියන concept එක ඔයා හරියට absorb කරගත්තොත් මම උපරිම try කරනවා SL online bro විදිහට දැන් අවුරුදු ගාණක් ඔයා YouTube එකට ඇදලා දාන්න. මොකද YouTube කියන මෙන්න මේ social media platform එක ඇතුලේ earning potential එක. එහෙම නැත්නම් YouTube channel එකක් කරද්දී main income එක, AdSense income එක. හරි. AdSense income එක through genuine විදිහේ earning එකක් generate කරන්න පුළුවන් YouTube කෙනෙක් විදිහට as a creator කෙනෙක් විදිහට passively. එහෙම නැත්නම් ඔයා YouTube channel එකක් start කරද්දී ඔයාට genuine විදිහේ income එකක් generate කරන්න පුළුවන් AdSense through income එකක් generate කරනවා වගේම අලුත් update එක. එහෙම නැත්නම් YouTube partner program එකේ update එක මොන ඒරියා එකටද ගියේ? මෙන්න මේ partner program එකේ update එක ගියපු ඒරියා එක තමයි. ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. අවසාන පැය ගාන තමයි යන්නේ මෙන්න මේ master courses වල discount price එකේ. වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ master courses වල discount link එක. තාමත් මෙන්න මේ master courses වලට ඔයාලා join වෙලා නැත්නම් ඔයාලට පුළුවන් අද මෙන්න මේ master courses වලට මෙන්න මේ පැය ගාන ඇතුළතදී discount price එකටම වීඩියෝ එකේ description එකේ තියෙනවා discount link එක use කරලා අද join වෙන්න. especially ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මෙන්න මේ partner program update එක ගිහිල්ලා තියෙනවා. මම හැමදාම කියනවා YouTube channel එකක් ගත්තට පස්සේ earn කරන්න earning streams ලොකු ප්‍රමාණයක් හදන්න පුළුවන්. earning streams ලොකු ප්‍රමාණයක් හදන්න පුළුවන් වගේම
YouTube එක ඇතුලේ earn කරන්න පුළුවන් මම කිව්වා AdSense income එක. එතකොට YouTube channel එකක් monetize කරොත් තමයි AdSense income එක generate කරන්න පුළුවන්. monetization requirement මේ වෙද්දින් තියෙන subscribers 1000, watch time 4000, එම නැත්නම් 90 days වලින් 10 million views short වලට තිබුණොත් ඔයාලට පුළුවන් ඔයාගේ channel එක monetize කරන්න. එතකොට මේ update එක මොකද්ද? හරි. මේ update එක එහෙම නැත්නම් YouTube channel එකක් ගත්තට පස්සේ ඔයාලට පුළුවන් mainly category දෙකක් යටතේ monetize කරන්න. එක කැටගරියක් තමයි fan base monetization, ඉතිරි කැටගරි එක තමයි brand base monetization. මෙන්න මේ fan base monetization system එක තමයි YouTube එකෙන් downgrade කරලා තියෙන්නේ. එහෙම නැත්නම් මෙන්න මේකේ requirements අඩු කරලා තියෙන්නේ. requirements ඔයාලට ගියාට පස්සේ සමහර විට ඔයා මේ news එහෙම නැත්නම් මෙන්න මේ අලුතෙන් එන update ගැන සමහර විට update නැතුව ඇති. anyway මෙන්න මේ YouTube එකෙන් introduce කරලා තියෙන මෙන්න මේ requirement. එහෙම නැත්නම් ඔයාගේ small creator කෙනෙක් විදිහට එහෙම නැත්නම් monetization requirement වෙනස් වෙලා නැහැ. monetization requirement එම නැත්නම් brand monetization කියන condition එකේ ඇතුලේ ඔයාගේ channel එකේ monetization requirement change වෙලා නැහැ. නමුත් මේ වෙද්දී YouTube එක ඇතුලේ මෙන්න මේ fan funding එහෙම නැත්නම් fan monetization කියන මෙන්න මේ concept එක දීලා තියෙනවා මෙන්න මේ requirement fulfill කරන YouTube channel වලට. ඒ කියන්නේ subscribers ලා 500යි එම නැත්නම් 90 days වලින් videos 3ක් upload කරලා තියෙනවා නම් ඒ වගේම watch time hours 3000ක් තියෙනවා නම් past year එකට එහෙම නැත්නම් 3 million valid shorts views තියෙනවා නම් 90 days වලට ඔයාගේ channel එක monetize කරන්න පුළුවන්. හැබැයි මේ තියෙන්නේ AdSense monetization requirement නෙමෙයි. AdSense monetization requirement නෙමෙයි වගේම මෙන්න මේ එහෙම නැත්නම් මේ update එක මේ වෙද්දින් ගිහිල්ලා තියෙන්නේ US, UK, Canada, Thailand and South Korea. අනිවාර්යෙන් as soon as අපිටත් මෙන්න මේ update එක එනවා. අපිටත් මේ update එක එනවා වගේම YouTube එක ඇතුලේ opportunity එකක් දීලා තියෙනවා. එහෙම නැත්නම් YouTube එක ඇතුලේ මේ වෙද්දින් shopping එහෙම නැත්නම් තමන්ගේ product එකක් YouTube එක ඇතුලේ මේ වෙද්දින් promote කරන්න ඒ වගේම sale කරන්න opportunity එකක් දීලා තියෙනවා. තාමත් ඒ update එක අපිට ආවේ නැහැ. ළඟදීම අපිට අනිවාර්යෙන් ඒ අප්ඩේට් එක එනවා. එතකොට අපි මෙන්න මේ concept එකට ලැහැත්ති වෙලා ඉන්න ඕන. ලැහැත්ති වෙලා ඉන්නවා නම් අපි තාමත් YouTube කියන concept එකට බැස්සේ නැත්නම් YouTube එකට ඇතුළට බහින්න ඕන. YouTube කියන concept එක ඇතුලේ ලොකු earning streams ප්‍රමාණයක් හදන්න පුළුවන් වගේම ඔයාට YouTube එක ඇතුලේ ඔයාගේ job එකට වඩා මම 100% ගාරන්ට් කරනවා සක්සස් වෙන්න පුළුවන් without effort ඔයාගේ hobby එකත් එක්කන්. ඒක තමයි ඇත්ත. ඔයාගේ hobby එකත් එක්කන් ඔයාගේ ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඒ channels එයාගේ hobby එකත් එක්කන් තමයි කරගෙන යන්නේ. ඒ වගේම තමයි YouTube කියන concept එක මේ විදිහට කතා කරද්දී මම ඉස්සරහට කතා කරන්න තීරණය කළා තියෙනවා. මේ වෙද්දී සමහර විට ඔයා දන්නවා ඇති. එහෙම නැත්නම් අපිට මෙන්න මේ monetization කියන requirement එකම එහා පැත්තට app එක monetization වලට යන්න පුළුවන්. සමහර විට ඔයා දන්නවා ඇති AdMob ගැන මේ වෙද්දින් දන්නවා ඇති. AdMob කියන concept එක මම ඉස්සරහට කතා කරන්න තීරණය කරලා තියෙනවා. ඉස්සරහට මොන concept එකද කතා කරන්න කියන දේ තීරණය වෙන්නේ ඔයා මේ concept හරියට utilize කරනවාද කියන දේ මත. මොකද AdMob හරහා ලොකු earning generate කරන්න පුළුවන් වගේම ඔයා මේ වෙද්දිනුත් YouTube කියන concept එකට බැස්සේ නැති කෙනෙක් නම් මම අද ඔයාට request එකක් කරනවා success වෙන්න නම් ඔයාට ඕනේ අනිවාර්යෙන් YouTube කියන concept එකට අනිවාර්යෙන් ඔයා එන්න. මොකද එතන ලොකු සක්සස් ප්‍රෝග්‍රස් එකක් තියෙනවා. ඒ ලොකු සක්සස් ප්‍රෝග්‍රස් එකේ පාර්ට්නර් කෙනෙක් එහෙම නැත්නම් ඔයත් කොටස්කරුවෙක් වෙලා ඔයාගේ ලයිෆ් එක කොට දාගන්න එකේ රෙස්පොන්සිබිලිටි එක ඔයා ගතේ තියෙන්නේ. මම හිතනවා ඔයා YouTube කියන concept එකට එයි. anyway YouTube කියන concept එකෙන් ප්‍රශ්නයක් තිබුණොත් ඔයාට real solution එකක් SL online bro විදියට මම දීලා තියෙනවා. මොකද්ද? YouTube එක ඇතුලේ සක්සස් වෙන process එක A to Z මේ master course එක ඇතුලේ කතා කරලා තියෙනවා. YouTube channel එකක් හරියට කරන process එක ලර්න් කරන්න ඕනේ නම් මොකද ලර්න් කරලා ඉන්න ඕන සබ්ජෙක්ට් එක හරියට සබ්ජෙක්ට් එක දන්න කෙනෙකුට විතරයි මේ ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න පුළුවන්. තාමත් ඔයා YouTube master course එක ඇතුලේ ලර්න් කරේ නැත්නම් හරියට සබ්ජෙක්ට් එක අද පුළුවන් ඔයාට YouTube master course එකේ link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඇවිල්ලා join වෙලා ඔයාට YouTube channel එකක් හරියට කරන්නේ කොහොමද කියන concept එක පුළුවන් ලර්න් කරන්න. ඒ වගේම තමයි SL online bro විදියට මම process එක යන්නේ. මගේ ඊළඟ step එක තමයි blogging කියන concept එක. තමන්ගේ කියලා blog එකක් අනිවාර්යෙන් start කරලා යුතුයි.
online business කියන concept එක ඇතුළේ ඉන්න කෙනෙක් නම් ඔයා ඒ වගේම තමයි drop shipping business එක තාමත් ඔයා start කරේ නැත්නම් genuine විදිහේ earning එකක් generate කරන්න පුළුවන් drop shipping through ඒ වගේම තමයි online business එකේ foundation එක social media මේ හැම සෙල්ලමම දාන්න social media ඇතුලේ. ඒක තමයි ඇත්ත. social media traffic එක equal වෙනවා profit එකට online business කියන concept එකේ ඔයාලඟ social media available නම් ඕනම කෙනෙකුට සක්සස් වෙන්න පුළුවන්. මේ process එක මෙතන කතා කරලා තිනවා. ඒ වගේම තමයි තමන්ගේ කියලා business එකක් virtual space එකයි YouTube එක ඇතුලේ මේ වෙද්දින් product එකක් sell කරන්න process එක දෙන්න යන්නේ. එතකොට අපි එහෙම නැත්නම් තමන්ගේ කියලා business එකක් virtual space එකට world එක shift වෙද්දින් තාමත් ඔය virtual space එකේ business එක run කරලා නැද්ද? ස්ටාර්ට් කරන්න වෙනවා virtual space එකේ business. මෙන්න මේ process එක කතා කරලා තිනා කොහොමද මේ දේ කරන්නේ. ඒ වගේම 5 up වල තාමත් වැඩ කරන්නේ නැත්නම් ඔයා ගිහිල්ලා අනිවාර්යෙන් ඒ වගේ වැඩ ස්ටාර්ට් කරන්න ඕන. ඒ process එක මේක දීලා තියෙනවා. ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න skill develop කරගන්න ඉස්සරහට එන future එක ලස්සන future එකක් skill full person කෙනෙකුට. මෙතන මම කතා කරලා තියෙනවා graphic designing කියන skill එක හදාගන්න විදිය. මෙතන WordPress කියන skill එක develop කරගන්න විදිය. මෙතන video editing කියන skill එක develop කරගන්න විදිය A to Z කතා කරලා තියෙනවා. ඒ වගේම cryptocurrency වල part එකක් NFT through සල්ලි හොයන විදිය A to Z කතා කරලා තියෙනවා. මේ හැම step එකක්ම දීලා තියෙනවාට සක්සස් වෙන්න. කැමති කෙනෙකුට පුළුවන් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ මාස්ටර් කෝසස් වලට අද ඔයාලට ජොයින් වෙන්න. ජොයින් වෙන කට්ටියන්ට තියෙන බෙනිෆිට් එක තමයි ලයිෆ් ටයිම් WhatsApp සපෝට් එක ඔයාලට තියෙනවා. ඒ වගේම තමයි 100% ගැරන්ටිය. 100% ගැරන්ට් කරනවා. ඔයා සක්සස් කරනවා ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ. එකම එක කන්ඩිෂන් එකයි තියෙන්නේ වැඩ කරන්න ඕනේ. වැඩ කරන්න පුළුවන් නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මෙන්න මේ මාස්ටර් කෝසස් වලට පුළුවන් අද ඔයාලට ජොයින් වෙන්න. ඒ වගේම තමයි ක්ලබ් එක තියෙනවා. ක්ලබ් එක ඇතුලේ ලොකු දෙයක් මේ වෙද්දී ෂෙයා වෙනවා. ඒ වගේම ක්ලබ් එක ඇතුලේ ලොකු දෙයක් කතා කරනවා. තාමත් ඔයා ක්ලබ් මෙම්බර්ෂිප් එක ගත්තේ නැති කෙනෙක් නම් ආරාධනා කරනවා. ඇවිල්ලා ජොයින් වෙන්න පුළුවන්. ඒක ඇතුළේ ඇවිල්ලා untapped business ලොකු opportunities ප්‍රමාණයක් කතා කරනවා මේ වෙද්දී. ඔයාලට පුළුවන් ඒවා capture කරන්න. ඒ වගේම personal training එකක් ඕන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ personal training program එක through ඔයාටම කියලා online business plan එකක් ඔයාටම කියලා specification plan එකක් develop කරගන්න. කැමති කෙනෙක් ඉන්නවා නම් video එකේ description එකේ තියෙනවා මේ හැම link එකක්ම අද ඇවිල්ලා පුළුවන් ඔයාට මේ master courses එකෙන් ඔයාගේ journey එක start කරන්න. ඒකේ විදිහට මතක් කරන ගමන් සමහර විට ඔයා මේ website එක දන්නවා ඇති. මේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් ලයිව් ස්ට්‍රීම් කරන්න පුළුවන් කෙනෙක් නම් ලයිව් ස්ට්‍රීම් කළා per hourly අපි ගත්තට පස්සේ මේකේ average per hourly $16ක average income එකක් මෙන්න මේ වෙබ්සයිට් එක through live stream කරන කට්ටියන්ට earn කරන්න පුළුවන්. මොකද live stream කරන කෙනෙක් නම් ඔයා මම ලොකුවටම කතා කරන්න ඕනේ නෑ මේ ගැන. මෙන්න මේ වෙබ්සයිට් එකේ නම තමයි kick.com. live stream කරන කට්ටිය ගොඩක් ලංකාවේ අඩුයි. හැබැයි 14ක් ඇති 14ක් ඉන්න කට්ටියන්ට ලොකු opportunity එකක් ගන්න පුළුවන් වේවි. මෙන්න මේ Twitch TV වගේම තවත් වෙබ්සයිට් එකක් තමයි මෙන්න මේ kick.com. kick.com එකට ගිහිල්ලා ඔයාගේ පුළුවන් live stream එකක් ඔයාට genuine විදිහේ earning එකක් generate කරන්න. anyway මම අද ස්පෙෂලි කියන්න ආවේ මේ වෙද්දිනුත් ඔයා YouTube channel කියන මෙහෙම නැත්නම් YouTube channel එකක් start කරේ නැත්නම් මෙන්න මේ එහෙම නැත්නම් මේක තියෙන්නේ දැන් මේ වෙද්දින් testing progress එකේ අනිවාර්යෙන් ඕක short time period එකක් ඇතුලේ world wide එහෙම නැත්නම් eligible countries ඔක්කොටම මෙන්න මේ opportunity එක දෙනවා. eligible countries ඔක්කොටම ඔය opportunity එක දෙනවා නම් එදාට ඔයා ඒක ඇතුලේ success වෙන්න ඕනේ නම් එදාට වැඩ පටන් අරන් හරියන්නේ නැහැ. අද වැඩ පටන් ගන්න. ඔයාගේ channel එක අද start කරන්න. ලොකු දේවල් කරන්න යන්න එපා. ඔයාගේ තියෙන hobby එකත් එක්කන් ඔයාගේ channel එක start කරන්න. ඒ hobby එකත් එක්කන් මේ අලුත් update එක හැම නැත්තම් මෙන්න මේ දෙත් එක්කන් ලොකු දෙයක් ඉස්සරහට කරන්න පුළුවන්. ලොකු earning generate කරන්න පුළුවන් වේවි YouTube channel එක through. anyway ඔයා YouTube channel එකක් එහෙම නැත්තම් YouTube කියන concept එක ඇතුලේ අලුත් update අලුත් news මේ වෙද්දින් සමහර විට ඔයාට හොයාගන්න හැම නැත්තම් update කරගන්න ඕනේ කියලා හිතනවා නම් මෙන්න මේ YouTube එකේ official blog එකේ link එක video එකේ description එකේ තියෙනවා. චුට්ටක් ගිහලා official blog එක refer කරලා බලන්න. මොකද ඔයා update වෙන තරමට තමයි ඔයා මේ field එක ඇතුලේ stable වෙන්නේ. anyway මම හිතනවා අද ඔයා YouTube channel එකක් පටන් ගනි. මේ කට්ටිය මිලියන ගණන් වල YouTube channel කරලා මිලියන ගණන් වලින් earn කරද්දී සමහර විට ඔයා රුපියල් 30-40000ට මාසෙම වැඩ කරනවා. සමහර විට ලංකාවේ වෙන්න පුළුවන්. සමහර විට ලංකාවෙන් එළිය වෙන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. ඒ ඇත්තට එහෙම නැත්නම් ඔයාගේ life එක enjoy කරන්න හිතනවා නම් ඔයාට work from home කියන concept එක ඇතුලේ life එක enjoy කරන ගමන් ඔයාට පුළුවන් genuine විදිහේ earning generate කරන්න මෙන්න මේ online business කියන concept එක ඇතුලේ එක concept එකක් තමයි YouTube එක. මම හිතනවා
මම කිව්ව දේවට තේරෙන්නේ නැති YouTube කියන concept එකට එයි YouTube කියන concept එක ඇතුලේ earn කරන්න තියෙන potential එක ඉස්සරහට එන්නම වැඩි වෙනවා මිසක් මෙන්න මේ online business කියන concept එක ඇතුලේ earning potential එක අඩු වෙන field එකක් නෙමෙයි. ඒ හින්දා දැම්ම අදම ඔයාගේ channel එක start කරේ නැත්නම් මම ආරාධනා කරනවා මම කියනවා මම recommend කරනවා ඔයාගේ channel එක අද ස්ටාර්ට් කරන්න. anyway කරන නොකරන එක ඔයාගත්තේ සක්සස් වෙන්න ඕන කට්ටියන්ට මම කිව්වේ. මොන හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. දන්නේ නැති දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මම SL online bro විදියට ඔයාගේ කමෙන්ට් එකට genuine reply එකක් අනිවාර්යෙන් දෙනවා. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙන්න සක්සස් වෙන්න ඕනේ නා. සුබ දවසක් සියලු දෙනාටම.